දැන් මම මේ බ්‍රෙඩ් මැෂින් එකට පිටි 250යි ඊස්ට් තේ හැඳි එකයි ලුණු තේ හැඳි එකයි ඔබට අවශ්‍ය රසායන අවශ්‍ය ප්‍රමාණයට සීනි මේස හැන්දකුයි මේකට මම දාගෙන තිබෙනවා. ඒ වගේම මම මේකට එකතු කරන් යනවා වතුර මිලිලීටර් 125ක්. ඉස්සෙල්ලාම අපි මේක මිශ්‍ර කරගෙන ඉමු. ඔබට පේනවා මේක හොඳ ඩෝ එකක් විදිහට හැදිලා තියෙනවා. දැන් ඔබට පේනවා මේ තමයි අපි හදලා ඉවර කරගත්තු ඩෝ එක. දැන් මේකට අපි තෙල් ටිකක් උඩින් දාලා අතගාලා හොඳින් වහලා තියන්න මේක දෙගුණයක් වෙනවා. ඔබට මේ පේන්නේ පැය දෙකකට විතර පස්සේ මගේ ඩෝ එක හොඳට ඒක පිපිලා තියෙනවා. ඩබල් සයිස් එකක්. දැන් ඔබට පේනවා මේ ඩෝ එක තමයි මේ බලන්න කොච්චර සොෆ්ට්ද කියලා ඩෝ එක. හරිම සොෆ්ට්. සොෆ්ට් ඩෝ එක. දැන් මේ වගේ ට්‍රේ එකක් අරගෙන ඔබගේ oven එකේ තියෙන ට්‍රේ එක හරි කමක් නැහැ. අරගෙන මේක හොඳට රවුමට මේක තුනි කරගන්න. දැන් මම මෙතන ෆීලිං එකක් හදාගෙන තියෙනවා. මේක මසුයි කැරට් ලීක්ස් ටිකක් අලවම් කරලා. නමුත් ඔබට ඔබගේ රුචිකත්වයේ පරිදි ඔබ කැමති දේ ඔබට මේ වගේ ෆීලිං එකක් හදාගන්න පුළුවන්. මම මේක ටෙම්පරාදු කරලා ලුණු අමුමිරිස් ටෙම්පරාදු කරලා කැරට් ලීක්ස් එකකට දාලා ඒකට කිරි දාලා මේ මස් ටික හදාගෙන තියෙන මස් වෙනම වැදලා ඒකට එකතු කරලා තියෙනවා. දැන් මේක හරියට අපි පැටිස් එකකට දාන්නේ. ඒ වගේ මේකට දාගන්න. දාගෙන මේ වගේ මේක පැත්තකට කරගන්න. මේ ටික එක පැත්තකට කරගන්න. අමතලා කරන්න. දැන් ඒ වගේම මම මේකට මොස්රෙල්ලා චීස් ස්ටික් දෙකක් කැලි දෙකක් මේකට මම දාගන්නවා. මේක හොඳට සීකරන්න. දැන් මම මෙහෙම ගෑරික් වයන් ඒකෙන් මම මෙහෙම සීල් කරනවා. අපිට පුළුවන් අපිට කැමති නම් ඇතුළට වතුර ටිකක් දාලා බිත්තර සාරු ටිකක් දාලා අපිට පුළුවන් ඒක මේ විදිහට සීල් කරගන්න. දැන් මම මේ එක ලොකු පැටි එකක් හදන්නේ. අපිට පුළුවන් ඕනනම් පොඩි ඒවත් මේ විදිහට පොඩි තිබන්න හදන්නේ. ඒ විදිහට හදාගන්න. දැන් මේක උඩින් ඔබට කැමති නම් විතරයි. මේක අත්‍යවශ්‍ය නැහැ. නමුත් මම මේක කරන්න දෙයක්. මේ වගේ පොඩි හිල් අවශ්‍ය නම් ඔබට දාගන්න පුළුවන්. මේක අත්‍යවශ්‍යම නෑ. මේක දැන් අපි මේක උඩින් බිත්තර සාරු තවරගන්න. ඔබට අවශ්‍ය නම් මේක යටටත් බිත්තර සාරු තවර ගන්න පුළුවන්. නමුත් පරිස්සම් වෙන්න. ඒක කරන්න පුළුවන්. හැබැයි ටිකක් පරිස්සමින්. මොකද මේක ඔබගේ මේ ෂේප් එක යන්නත් පුළුවන්. ඒ වගේම ෆීලිං එක එළියට එන්නත් පුළුවන්. ඒ නිසා වඩා ලේසි ක්‍රමය තමයි ඔබට කැමති නම් මේ විදිහට උඩින් බිත්තර සාරු සවර ගන්න එක. ඊට පස්සේ මේකත් ඔබට අත්‍යවශ්‍ය නම් විතරයි බ්ලැක් සීඩ්ස් හරි මේ බ්ලැක් සීඩ්ස් කියනවා. නැත්නම් තලයට හෝ මේ දෙකින් එකක් ඔබට පුළුවන් මේකට උඩින් ටිකක් මෙහෙම තවර ගන්න. දැන් මේ බ්ලැක් සීඩ්ස් කියන ඒවා හොයාගන්න අමාරු නම් මම පාවිච්චි කරලා අත්හදා බලපු දෙයක් තමයි කසකස ඇට. ඔබට කැමති නම් ඒ කසකස ඇට උනත් මේ වගේ ටිකක් නිකන් එහෙම උඩින් තමා ගන්න. දැන් oven එක අපි 160ට අපි රත් කරගන්න අවශ්‍යයි. රත් කරගෙන විනාඩි 5ක් විතර ඒක තියලා ඊට පස්සේ ඔබට පුළුවන් ඔබ අපි හදාගත්තු පැටි එක ඇතුළට දාන්න
160ට මම රත් කරන්නේ වැඩියේ මේක කර වෙන්නේ නැති වෙන්න. ගානට අපිට ඒක බේක් කරගන්න අවශ්‍ය නිසා. දැන් අපි පැටියට oven එකට දානවා. මම ඔබට ඒ විදිහටම පොඩි පැටි එකක් එහෙම නැත්නම් බනිස් එකක් හදන හැටි මම කියලා දෙන්න යනවා ඔබට. දැන් මම මේකේ පෙන්නන්නේ ඔබට එඩෝ එක විතරයි. ඔබට පුළුවන් ඔබ අපි හිතමු ඔබ සොසේජ් බන් එකක් හදන්න යනවා කියලා. මේ ඩෝ එකෙන්ම ඔබට මේ දේවල් කරගන්න පුළුවන්. මොනම බනිස් වර්ගයක් ඔබට ෂේප් එක මාරු කරලා, ඒ කියන්නේ හැඩේ මාරු කරලා ඔබට හදාගන්න පුළුවන්. දැන් මේ විදිහට කියමුකෝ අපි දැන් මේ විදිහට ඔබට අවශ්‍ය නම් මේකට මැද්දට සොසේජ් එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් අපි හිතමු මේකට වෙන ෆීලිං එකක් දානවා කියලා අපි මාළු පාන් ගෙඩියකට දාන එක කියලා හිතමු මාළු වලින්. ඊපස්සේ මේක මේ විදිහට පුනි කරගෙන ඔබට මැද්දට ඔබට අවශ්‍ය කරන දේ දාලා මේක දෙපැත්තෙන් පොඩ්ඩක් මෙහෙම වහන්න. ඊට පස්සේ ඔබට පුළුවන් මේ විදිහට ඒක අර ෆීලිං එක දාපු ෆීලිං එක වෙන්න මේ විදිහට මේක කරලා මෙතන සීල් කරගන්න. මේ විදිහට සීල් කරගන්න. කරලා ඒ සීල් කරගත්ත පැත්ත මෙහෙම යටට. ඔබට පුළුවන් මෙතන උඩට විතර සාරු බලන්න. දැන් අපි හිතමු අපි සීනි බන් එකක් හදන සීනි සැම්බල් බන් එකක් හදනවා කියලා මේ විදිහට අපි ඒක රවුන්ඩ් කරගන්නවා. රවුන්ඩ් කරගෙන මේක ටිකක් රොටිය වනන විදිහට මේක වනා ගන්නවා. වඩලා ඊට පස්සේ මේක මැද්දට සීනි සම්බෝල ටික උඩ තියලා මේක වටේට අරගෙන මෙහෙම එකතු කරගන්න. මේ විදිහට ගැට කරගන්න. ඒකලා ඔක්කොම ටික එකට අල්ලලා මෙතන සීල් කරගන්න. පේනවද ඔබට? මෙතන සීල් කරගන්න. සීල් කරගෙන ඒක පොඩ්ඩක් ෆ්ලැට් කරලා මේ පැත්තට දාලා අතින් මෙහෙම රෝල් කරගන්න. ලස්සනට උඩට පේන බෝලයක් හැදෙනවා. ඊට පස්සේ ඔබට පුළුවන් උඩට බටර් හෝ බිත්තර සාරු ගාලා සීනි සම්බෝල් බන් එක හදාගන්න. මම දැන් ඔබට පෙන්නන්නම් මාළු බනිස් එකක් අපි කොහොමද හදාගන්නේ කියලා. හදාගන්නේ කියන්නේ ඒකේ ෂේප් එක ගන්න කොහොමද? මොකද මගෙන් කීප දෙනෙක් අහලා තිබුණා මාළු බනිස් එකේ ෂේප් එක ගන්න කොහොමද කියලා දෙන්න. ඒක මම ඔබට විස්තර කරන්න. මේ විදිහට ඔබට පුළුවන් මේක වනාගෙන එක පැත්තක්. දැන් මේකට අවශ්‍ය කරන අපිට රෝලින් පින් එකක්. නමුත් දැනට මම ඔබට මේ විදිහට පෙන්නන්නම්. මේ විදිහට හොඳට වනාගන්න. දෙපැත්ත තුන් මුලස් ආකාරයට එන විදිහට එක පැත්තක් දිගටයි අනිත් දෙපැත්ත මෙන්න මේ විදිහට එන විදිහට. මම ඔබට පෙන්නන්නම් දැන් මාළු පාන් ගෙඩියක් කොහොමද අපි ඒ ෂේප් එක අරගෙන ඒ විදිහට හදාගන්නේ. එක පැත්තක් මේ විදිහට දික් කරගන්න. අනිත් පැත්ත තුන් මුලස් එන ආකාරයට මෙන්න මේ වගේ තුන් මුලස් ආකාරයට ඔබට පුළුවන් මේක හදාගන්න මාළු පාන් ගෙඩිය. ඒක හරි පහසුයි. ඊට පස්සේ එක පැත්තක් දැන් අපි මෙතනින් මැද්දට දැම්ම කියලා හිතාගමුකෝ අපි දාන මාළු පාන් මික්සර් එක. මාළු පාන් එකට ගන්න. එක පැත්තක් උඩින් මෙතනින් නමන්න. අනිත් එක මේ පැත්තට නැමුවා. ඊළඟ එක මේ පැත්තට නමන්න. මට පේනවද? ඊට පස්සේ ඔබට පුළුවන් මේ කොම් ටික කොම් තුන තුන් මුලස් ආකාරයට නමා ගන්න. මාළු පාන් ගෙඩිය එන විදිහ. ඊපස්සේ මෙතනින් උඩින් බිත්තර සාරු ගන්න. දැන් මම ඔබට පෙන්නන්නම් මම අර හදපු ලොකු පැටි එක ඒ විදිහට මේ පොඩි බන් එකකින් පොඩි විදිහට ඒක හදනවා. අර විදිහටම ඔබට පුළුවන් මේක රෝ එක මේ විදිහට වඩා ගන්න. දැන් අපි අර ඉතුරු එකෙන් අපි මේකට පොඩි බන් එකක් නිසා ඔබට විදිහට ඉන්නයි හදාගන්න. දැන් අර කලින් විදිහටම අපිට අපි දැන් එක අනිත් පැත්තට පරවන්න යන්න. ඒක කලින් මේ කරගන්න පැත්තෙන් මේ කරගෙන මේ විදිහටම එක
ආමන්න. මාගෙන පොන් ටික සීල්. නැවත වාරයක් කැරට් වෙනවා. මේ විදිහට ඒක කොට එළියට එක සීල් කරනවා. විතර සාරු ගහ ගන්න මම ඔබට දැක්කාට කැරට් මේක තමයි ඉන්නේ නෑ. මොකද මට ඕනේ ඔබට පෙන්නන්න ඒකේ පැහැදිලි වෙනසක් නමුත් දැන් මම ඔබට පෙන්නන්න අපි හදාගත්තු පැටි බන් එක. මේ ලොකු බන් එක ඔබට පේනවා හොඳට ඒක සීල් වෙලා තියෙනවා. ඒ වගේම ඒ ඩෝ එක හොඳ සොෆ්ට් එකට තියෙනවා. හොඳට ඒක සීල් වෙලා තියෙනවා. මේ තමයි කුඩා බන් එක අපි හදාගත්තේ. ඒකත් හොඳ සොෆ්ට් එකට ඇවිත් තිබෙනවා. ඔබට පේනවා. ඉතින් ඔබටත් පුළුවන් වෙනසකටත් එක්ක මේක පිළියෙල කරලා ඔබගේ නිවසේට ඔබගේ දරුවන්ට ආහාර පිණිස ලබා දෙන්න මක් නිසාද මේක අඩු වියදමකින් ලේසි පහසුවෙන් ඔබට ඔබගේ පවුලේ සමාජිකයන් වැඩි දෙනෙක් සිටිනවා නම් මම මේක හැදුවේ 4 දිනකට සෑහෙන්න. ඉතින් ඔබට ඊට වැඩි අය ඉන්නවා නම් ඔබට පුළුවන් මේ වගේ බන් දෙකක් පැටි බන් දෙකක් හදාගන්න. ඒ වගේම ඔබට අවශ්‍ය කරන මිශ්‍රණයක් ඇතුළට දාලා. දැන් මේ වැනි කාලයක නිවස ඇතුළේ ඉන්න ඔබට මේක අත්හදා බලන්නත් පුළුවන්. ඒ වගේම ලේසි පහසුවෙන් ඔබට මේ ඩෝ එක තියාගෙන මම ඔබට ඔබව දැනුවත් කරලා තිබෙන විදිහට ඔබට තියාගෙනත් ඒක පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම ඔබට මේක කපලා පෙන්වන්නම් මේක ඇතුලේ කොහොමද. දැන් මම ඔබට රහසක් කියලා දෙන්නම්. මම දැනුවත් නම් මේක කිසිම කෑම channel එකක cooking channel එකක සඳහන් වෙන්නේ නැහැ. මම මේ අත්හදා බලපු දෙයක් මේක. හේතුව තමයි අපිට එකවර අපේ ශ්‍රමය අපේ කරන්ට් බිල මේ හැම දෙයක්ම ඉතුරු කරගන්න පුළුවන් විදියක් තමයි මම ඔබට කියලා දෙන්නේ. දැන් අර අපි පිළියෙල කරගත්තු ඩෝ එක ඔබට පුළුවන් ඔබට අවශ්‍ය නම් මේ වැඩිපුර ඔබ පිළියෙල කරලා ඔබට පුළුවන් ඒක මේ විදිහට ඉතුරු වෙන කොටස හෝ අමතරව පිළියෙල කරලා ක්‍රීම් ෆිල්ම් එකකට හෝ පිරිසිදු shopping bag එකකට දාලා සෙලොෆින් එකකින් ඔතලා මේ වගේ ඔබට පුළුවන් මේක ෆ්‍රීසර් එකේ සති 2ක පමණ කාලයක් ඔබට තියාගන්න. ඊට අමතරවත් ඔබට ඕම නම් තියාගන්න පුළුවන්. නමුත් සති 2ක් ගන්න පුළුවන් කියලා මම ඔබට කියනවා. ඔබට පේනවා මේක හොඳට දැන් අපි මේ පිළියෙල කරපු බන් එකටත් වඩා හොඳට ඔබ මේකෙන් දෙවෙනි වතාවට ඔබ පිළියෙල කරනකොට මීටත් වඩා හොඳට සොෆ්ට් එකට හොඳට පිපිලා යනවා. ඉතින් ඔබට අවශ්‍ය කරන්නා විවිධ වර්ගවල විවිධ හැඩයන් වලින් මේ ඩෝ එක ෆ්‍රීසර් එකේ දාලා තියලා ඔබට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔබ වෙනුවෙන් මම මේ අද ඔබට උපකාරයක් පිණිස ඔබට මේක මම හඳුන්වලා දෙනවා. ඔබ මේක අත්හදා බලලා කරුණාකරලා මම ඔබගෙන් ගෞරවයෙන් ඉල්ලනවා. ඔබගේ කමෙන්ට්ස් මට ඉතා වැදගත්. ඒ වගේම මගේ වීඩියෝ ෂෙයා කරලා උපකාර කරන්න උත්සාහය මගේ අගය කරන්න කියලා ඔබගෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම නැවත වාරයක් ඔබට මතක් කරනවා කරුණාවෙන් මගේ channel එකට subscribe කරන්න. ස්තුතියි. ජේසුස් පිටයි.